සුබ දවසක් ඔයාට. අදත් මගේ channel එකට ගොඩක් ආදරෙන් පිළිගන්නවා. මූණ ලස්සනට සුදුවට තියාගන්න ගොඩක් අය සැලකිලිමත් වෙනවා. හැබැයි ඔයාගේ දෙපා ලස්සනට තියාගන්න ඔයා ඒ තරම්ම සැලකිලිමත් වෙනවද? දෙපා කියන්නේ කෙනෙකුගේ පිරිසිදුකම මනින එක සාධකයක්. ඒ නිසා අපි මූණ ලස්සනට තියාගන්නවා වගේම අපේ දෙපා ලස්සනට තියාගන්න එක ගැන සැලකිලිමත් වෙන්න ඕන. විශේෂයෙන් දෙපා නිතරම කුණු දූවිලි වලට නිරාවරණය වෙනවා. අපි ගමනක් බිමනක් ගිහින් ආවහම නියපොතු කළු වෙලා දූවිලි වැදිලා ඒ විදිහට තමයි තියෙන්නේ. ඉතින් ඒ නිසා හරිම වැදගත් ඔයා දෙපා හරියට පිරිසිදු කරලා ෆුට් ක්‍රීම් එකක් ආලේප කරලා ලස්සනට තියාගන්න එක. ඉතින් දෙපා ගැන කතා කරද්දී ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි යටිපතුල් පැලෙන එක, යටිපතුල් වල හැම රළු වෙන එක, දෙපා වල හැම වියලිලා රළු වෙලා තියෙන එක. ඉතින් ඒක විවිධ හේතු බලපානවා. විශේෂයෙන් ඔයාගේ ඇඟ උෂ්ණ නම් යටිපතුල් පැලෙනවා. ඒ වගේම සහ ජෙනෙටික්ස් වලින් එනවා. ඒ කියන්නේ ඔයාගේ අම්මගේ තාත්තගේ මේ විදියට තියෙනවා නම් යටිපතුල් පැලෙන එක දිගටම තියෙනවා නම් ඒක ඔයාටත් එන්න හැකියාව තියෙනවා. සහ වෙනත් හේතු බලපාන අපි විශේෂයෙන් අපි කන කෑම, උෂ්ණ කෑම ඒ වගේ දේවල් නිසාත් මේ යටිපතුල් පැලෙන්න පුළුවන්. ඉතින් ඒක හරිම පීඩාකාරී අත්දැකීමක් වෙනවා ඔයා හරියට ට්‍රීට්මන්ට්ස් කරේ නැත්තම්. විශේෂයෙන් ඔයාගේ යටිපතුල් ගොඩක් පැලිලා තියෙනවා නම් විස බීජ ආසාදනය වෙලා හරිම වේදනාකාරී අත්දැකීමකට පත් වෙන්න පුළුවන්. ඒ නිසා තමයි අපි දෙපා වලට හරියට ට්‍රීට්මන්ට් කරලා මේ දේවල් මගහැරව ගන්න ඕනේ. ඔයාට පුළුවන් මාසෙකට වතාවක් පෙඩිකියුර් එකක් කරගන්න. ඒකට දැන් හැමෝටම සැලෝන් එකකට යන්න බැහැනේ. මොකද ප්‍රයිස් වැඩි. ඒ කියන්නේ එක පරාසවල ප්‍රයිසස් තියෙනවා. ඉතින් සමහර කෙනෙකුට ඒවා දරා ගන්න බැරි වෙන්න පුළුවන්. ඒ නිසා සැලෝන් එකකට යන්න ඕනෙම කියලා නැහැ. ඔයාට පුළුවන් ගෙදරදිම ට්‍රීට්මන්ට් කරන්න. ඒ අවශ්‍ය දේවල් පාවිච්චි කරලා. ඉතින් අද යටිපතුල් පැලෙන එකට, රළු වෙන එකට හොඳම විසඳුමක් තමයි මම අරගෙන ඇවිල්ලා තියෙන්නේ. ඊට කලින් ඔයා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා bell icon එකත් click කරන්න. මේ තියෙන්නේ product එක Oriflame crack heel repair and smooth cream එක. මේක dermatologically test කරලා තියෙනවා. ඒ වගේම තමයි මේගොල්ලෝ විශේෂයෙන් සඳහන් කරලා තියෙනවා දවස් 3කින් visible result එකක් ලැබෙනවා කියලා. ඉතින් අපි එහෙමනම් මුලින්ම ප්‍රොඩක්ට් එකේ ක්ලෝස් අප් එකක් බලන ගමන් විස්තර කතා කරමු. මෙන්න මේ විදිහේ ටියුබ් එකක තමයි ක්‍රීම් එක ඉන්නේ. මේකේ මිලිලීටර් 75ක් අඩංගු වෙලා තියෙනවා. ඒ වගේම තමයි මේ ක්‍රීම් එකේ ප්‍රධාන වශයෙන්ම අඩංගු වෙලා තියෙන්නේ යූරියා, කොකෝවා බටර්, පැන්තනෝල්, ඒ වගේම මිනරල්ස්. ඉතින් මේ ඉන්ග්‍රීඩියන්ට්ස් වලින් විසිබල් රිසල්ට් එකක් දවස් 3ක් ඇතුළත ඔයාට ලබා දෙනවා කියලා රෙකමන්ඩ් කරලා තියෙනවා. ඒ වගේම තමයි මේක ඩර්මටොලොජිකලි ටෙස්ට් කරලා තියෙන නිසා ඔයාට බය නැතුව පාවිච්චි කරන්න පුළුවන්. දැන් අපි බලමු මේ ක්‍රීම් එක පාවිච්චි කරන්නේ කොහොමද කියලා. මේ ක්‍රීම් එකේ හරිම හොඳ සුවඳක් තියෙනවා. හැබැයි මම පර්සනලි මේක පාවිච්චි කරන්නේ නැහැ. මොකද මට යටිපතුල් පැලිලා ඒ වගේ ප්‍රශ්නයක් නැති නිසා. හැබැයි මේ ක්‍රීම් එක මගෙන් ගත්ත කස්ටමර්ස් ලගෙන් මට හොඳ ෆීඩ්බැක් එකක් ලැබිලා තියෙනවා. ඉතින් ක්‍රීම් එක පාවිච්චි කරන විදිය ගැන කතා කරොත් එහෙම දවසට දෙපාරක් මේක ඇප්ලයි කරන්න ඕනේ. උදේ හවස වොෂ් දැම්මට පස්සේ කකුල් දෙක හොඳට පිරිසිදු කරගෙන වියලගෙන ක්‍රීම් එක ආලේප කරන්න. ආලේප කරලා ටික වෙලාවක් මසාජ් කරන්න. විශේෂයෙන් ඔයා රෑට මේ ක්‍රීම් එක ඇප්ලයි කරනවා නම් හොඳට ක්‍රීම් එක ගාලා යටිපතුල් පැලුණු ප්‍රදේශයේ හොඳට ආලේප කරන්න. හොඳට මසාජ් කරන්න ස්කින් එකට ක්‍රීම් එක ඇබ්සෝබ් වෙනකන්. ඊට පස්සේ මේස් දෙකක් දාලා නිදිය ගන්න. මේකෙන් ඔයාට වඩාත් හොඳ ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්.
ඉතින් ඔයාටත් මේ විදියට යටිපතුල් පැලෙන රළු වෙන ප්‍රශ්නයක් තියෙනවා නම් මේ ක්‍රීම් එක පාවිච්චි කරලා බලන්න. ඔයා මේක මගෙන් ගන්න කැමති නම් ස්පෙෂල් ඩිස්කවුන්ට් එකකට ලබා දෙන්න හැකියාව තියෙනවා. ඔයාට කරන්න තියෙන්නේ BrightGirl මගේ Facebook page එකට මැසේජ් එකක් දාන එක. ඉතින් එහෙමනම් වීඩියෝ එක හොඳයි නම් ප්‍රයෝජනවත් වුණා නම් ලයික් කරන්න, කමෙන්ට් එකක් දාන්න. එහෙමනම් ඊළඟ වීඩියෝ එකකින් හම්බ වෙනකන් පරිස්සමින් ඉන්න හැමෝම